ගරු ස්වාමීන් වහන්ස, පංච උපාදානස්කන්ධය කියන්නේ මොකද්ද? එහි අනිත්‍ය බව සාමාන්‍ය කෙනෙක් දකින්නේ කොහොමද? මේ පංච උපාදානස්කන්ධය කියන දරුවෝ රූප, වේදනා, සංඥා, සංකාර, විඥාන කියන කාරණා පහ. ඒතර මේ පංච උපාදානස්කන්ධයේ මුල්ම උපාදානස්කන්ධය කුමක්ද? රූප උපාදානස්කන්ධය. බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා යමෙක් බැඳුනොත් බැඳෙන්නේ කුමකටද? පංච උපාදානස්කන්ධය. යමෙක් නිදහස් වුනොත් නිදහස් වෙන්නේ කුමකින්ද? පංච උපාදානස්කන්ධය. එහෙනම් මේ සත්වයා මේ සංසාරයට බැඳිලා තියෙන්නේ කුමක් නිසාද? පංච උපාදානස්කන්ධය කෙරෙහි ඇති තෘෂ්ණාව නිසාම. යමෙක් සෝවාන් ඵලයට පත් වුණා කියන්නේ පංච උපාදානස්කන්ධය අනිත්‍යයි කියලා දකිනවා. එයා චතුරාර්ය සත්‍ය ඔස්සේ ඇවිල්ලා ආර්ය අෂ්ටාංගික මාර්ගය තුල ගමන් කරලා යමෙක් පංච උපාදානස්කන්ධය අනිත්‍යයි කියලා දකින මොහොතේ එයා සෝවාන් ඵලයට පත් වෙනවා. එතකොට එයා පංච උපාදානස්කන්ධය අනිත්‍යයි කියලා අවබෝධ කරන මොහොතේ එයා උතුම් රහත් ඵලයට පත් වෙනවා. එතකොට සෝවාන් ඵලයට පත් වෙන්නේ කවුද? පංච උපාදානස්කන්ධය අනිත්‍යයි කියලා දකින කෙනා. ආර්ය අෂ්ටාංගික මාර්ගය පරිපූර්ණ කළා. එතකොට රහත් ඵලයට පත් වෙන කෙනා කවුද? පංච උපාදානස්කන්ධය අනිත්‍යයි කියලා අවබෝධ කරන කෙනා. මෙයා දකිනවා, මෙයා අවබෝධ කරනවා. පංච උපාදානස්කන්ධය තමයි මේ නිවන් මාර්ගයේ තීරක බලවේගය බවට පත් වෙන්නේ. එතකොට පංච උපාදානස්කන්ධය කියලා බුදුරජාණන් වහන්සේ දේශනා කරන්නේ රූප, වේදනා, සංඥා, සංකාර, විඥාන කියන කාරණා පහ. මේ කාරණා පහ කෙරෙහි තියෙන තෘෂ්ණාවයි අපිව මේ භවය කෙරෙහි මේසා සාරා සංක කල්ප ලක්ෂ සියක් කෝටි ප්‍රකෝටි ගාණක් මේ භව ගමනේ අපිව මේ බැඳගෙන ඉන්නේ කවුද? පංච උපාදානස්කන්ධය කෙරෙහි තියෙන තෘෂ්ණාව. එතෙන්ද රූපය කියලා කියන්නේ නෝනා මුල්ම උපාදානස්කන්ධය තමයි රූප උපාදානස් කන්දේ. එතෙන්ද රූපය කියලා කියන්නේ මොකද්ද? ඇසත් ඇසට අරමුණු වෙන්නා වූ සියල්ලත් රූප. කනත් කනට අරමුණු වෙන්නා වූ සියල්ලත් රූප. නාසයටත් දිවටත් මනසත් කයත් මේවාට අරමුණු වෙන්නා වූ සියල්ලත් රූප. එතකොට මේ රූපය හැදිලා තියෙන්නේ කුමකින්ද? සතර මහා ධාතුවෙන්. පඨවි, ආපෝ, තේජෝ, වායෝ. මෙන්න මේ සතර මහා ධාතුවෙන් තමයි මේ රූපය හැදිලා තියෙන්නේ. සතර මහා ධාතුව නිත්‍යද අනිත්‍යද? අනිත්‍යයි. එහෙනම් රූපය කියන්නේ සතර මහා ධාතුවක්. සතර මහා ධාතුවේ ස්වභාවය අනිත්‍යයි කියන කාරණයයි අපි රූපය තුලින් දකින්නේ. එතකොට නිරේතුරුවම මේ බුදුරයන් වහන්සේ කියනවා මේ රූපස්කන්ධයේ අනිත්‍යභාවය දකිමින් ජීවත් වෙන්න. එතකොට මේකේ අනිත්‍යභාවය දකින්නේ කොහොමද? දෙතිස් කුණුපයක් හැටියට මේක අනිත්‍යයි කියලා දකින්න කියනවා. සතර මහා ධාතුවක් හැටියට මේක අනිත්‍යයි කියලා දකින්න කියනවා. ආයතන හයක් හැටියට මේක අනිත්‍යයි කියලා දකින්න කියනවා. මරණානුස්සතියට හැට මේක අනිත්‍යයි කියලා දකින්නකින්. ඒ කියන්නේ නිරේතුරුවම මේ රූපය ඇස කන නාසය දිව ශරීරය මනස කියන රූපيات මේවාට අරමුණු වෙන්නා වූ බාහිර රූපයන්ගේ අනිත්‍යභාවය දකිමින් ජීවත් වෙන්න කියනවා. එතකොට එනම් මුලින්ම මොකද අපි කරන්නේ? රූපේ අනිත්‍යභාවය දකින්න. දැන් රූපේ අනිත්‍යභාවය දකිද්දී අපි මොකද අනිත්‍යභාවය දකින්නේ? සතර මහා ධාතුවේ පඨවි, ආපෝ, තේජෝ, වායෝ කියන සතර මහා ධාතුවේ අනිත්‍යභාවය. එතකොට දැන් රූපේ අනිත්‍යභාවය දැක්කට පස්සේ රූපය නිසා සකස් වෙන්නේ කුමක්ද? පස්සේ. පස්සේ කියලා කියන්නේ මොකද්ද? කාරණා තුනක එකතුව. මොකද කාරණා තුන? අධ්‍යාත්මික රූපයක්, බාහිර රූපයක්, විඥානයක් තුන එකතු වෙනවා. දැන් අධ්‍යාත්මික රූපය කියන්නේ ඇස, බාහිර රූපය කියන්නේ ඇසට අරමුණු වෙන රූපය. මේ දෙකත් විඥානයක් එකතු වෙන තැන පස්සේ කියලා කියනවා. එතකොට පස්සේ කියලා කියන්නේ මොකද්ද? දැක්කා, ඇසුණා, දැනුණා. යමක් දැක්කා කියන්නේ මොකද්ද? පස්සය. ඇසුනා කියන්නේ මොකද්ද? පස්සය. දැනුනා කියන්නේ පස්සේ. එහෙනම් බලන්න මේ දැක්කා, ඇසුනා, දැනුනා කියන කාරණිය නිත්‍යද අනිත්‍යද? ඔබ පුංචි කාලයේ ඉඳන් මේ ඇසෙන් යම් රූපයක් දැක්කනම් ඒ දැක්කා වූ රූපය නිත්‍යද අනිත්‍යද? ඔබ මේ කනින් පුංචි කාලයේ ඉඳන් යම් ශබ්දයක් ඇහුවනම් ඒ ඇසුවා වූ ශබ්දය නිත්‍යද අනිත්‍යද? ඔබ මේ සිතෙන් යම් සිතුවිල්ලක් පුංචි කාලයේ ඉඳන් හිතුවනම් ඒ සිතුවා වූ සෑම සිතුවිල්ලක්ම නිත්‍යද අනිත්‍යද? දැන් ඊයේ දවසේ ඔබ සිතුවිලි කීදාහක් හිතන්නේ නැද්ද? ඒ කිසිම සිතුවිල්ලක් මේ මොහොතේ නිත්‍යව තියෙනවද? එහෙනම් පස්සේ කියන්නේ නිත්‍ය වූ දෙයක්ද අනිත්‍ය වූ දෙයක්ද? අනිත්‍යයි. එහෙනම් අතීතයේ සිදු වුණා වූ සෑම පස්සයක් අනිත්‍ය නම් අනාගතයේදී ඔබ බලාපොරොත්තු වෙන්නා වූ පස්සය කියන කාරණා නිත්‍යද අනිත්‍යද? අනිත්‍යයි. තේරුණද? ඒ නිසා ඒ අනාගතය කෙරෙහි තියෙනා වූ පස්සේ අනිත්‍යභාවය දකිමින් ජීවත් වෙන්න කියනවා. ඒකට පස්සේ හේතුවෙන් සකස් වෙන්නේ කුමක්ද? පස්ස පච්චය වේදනාව. පස්සේ නිසා සකස් වෙන්නේ විඳීම. වේදනාව කියන්නේ මොකද්ද? එක්ක ඇලෙනවා, එක්ක ගැටෙනවා, එක්ක උපේක්ෂාසහගත වෙනවා. එක්ක සැප වේදනාවක්, එක්ක දුක් වේදනාවක්, එක්ක උපේක්ෂාසහගත
වේදනාව. අපි යමක් දකිනවා, අහනවා, අපිට දැනෙනවා, ඇසුන දැනුන දැක්ක දේට අපි ඇලෙනවා, ගැටෙනවා, උපේක්ෂා සාගත වෙන. එනම් ඔබ හිතන්න ඔබේ ජීවිත කාලය තුළ ඔබ පුංචි කාලයේ ඉඳන් ඔබ සැප වේදනාවක් වින්දනම් අම්මා නිසා, තාත්තා නිසා, ඥාතියෙක් නිසා, දරුවෙක් නිසා, රට ජාතිය නිසා ඔබ යම් සැප වේදනාවක් වින්දනම් ඒ සැප වේදනාව නිත්‍යද අනිත්‍යද? අනිත්‍යයි. ඔබ පුංචි කාලයේ ඉඳන් ඔබ යම් දුක් වේදනාවක් වින්දනම් ඒ දුක් වේදනාව නිත්‍යද අනිත්‍යද? ඔබ මේ මුළු ජීවිත කාලය පුරාවට යම් උපේක්ෂා සාගත වේදනාවක් වින්දනම් ඒ වින්දා වූ උපේක්ෂා සාගත වේදනාව නිත්‍යද අනිත්‍යද? එනම් අතීතයේ වින්දා වූ සෑම දුක් වේදනාවක්ම, සැප වේදනාවක්ම, උපේක්ෂා සාගත වේදනාවක්ම අනිත්‍ය නම් ඔබ අනාගතයේ කොච්චර සැප වේදනා විඳින්න බලාපොරොත්තු වෙනවද? දරුවා නිසා, රැකියාව නිසා, ව්‍යාපාරය නිසා ඔබ අනාගතයේ කොච්චරනම් සැප වේදනාවන් විඳින්න බලාපොරොත්තු වෙනවද? ඒ සැප වේදනාව නිත්‍ය වේද අනිත්‍ය වේද? ඔබ අතීතයේ සියලුම සැප වේදනාවන් අනිත්‍ය වෙලා ගියා නම් ඔබ අනාගතයේ විඳින්න බලාපොරොත්තු වෙන සෑම සැප වේදනාවක්ම අනිත්‍ය වූ දෙයක්මයි. එන අතීතයේ වින්දා වූ සෑම දුක් වේදනාවක්ම අනිත්‍ය වෙලා ගියා නම් ඔබ අනාගතයේ විඳින සෑම දුක් වේදනාවක් නිත්‍ය වේද අනිත්‍ය වේද? එනම් අතීතයේ වින්දා වූ සෑම උපේක්ෂා සාගත වේදනාවක් අනිත්‍ය වෙලා ගියා නම් ඔබ අනාගතයේ බලාපොරොත්තු වෙන සෑම උපේක්ෂා සාගත වේදනාවක්ම නිත්‍ය වේද අනිත්‍ය වේද? එනම් වේදනාව කියන්නේ නිත්‍ය වූ දෙයක්ද අනිත්‍ය වූ දෙයක්ද? අතීතය ගත්තත්, වර්තමානය ගත්තත්, අනාගතය ගත්තත් වේදනාව කියන්නේ අනිත්‍ය වූ ධර්මතාවයක් කියලා තේරෙනවා. එනම් අපි ඇහෙන් රූපයක් දකිනවා, කනෙන් ශබ්දයක් අහනවා, මනසින් සිතුවිල්ලක් හිතනවා, දැක්ක දේ, ඇසුන දේ, දැනුන දේට අපි ඇලෙනවා, ගැටෙනවා, උපේක්ෂා සාගත වෙනවා. ඇලුන, ගැටුන, උපේක්ෂා සාගත දේ අපි මොකද කරන්නේ? හඳුන ගන්න. හඳුන ගත්තාට මොකද කියන්නේ? සංඥාව. මොකද වේදනාව නිසා කුමද සකස් වෙන්නේ? සංඥාව. සංඥාව කියන්නේ හඳුනා ගන්නවා. අපි යමක් ඇසෙන් දකිනවා, කනෙන් අහනවා, මනසින් හිතනවා, දැක්ක, ඇසුන, දැනුන දේට අපි ඇලෙනවා, ගැටෙනවා, උපේක්ෂා සාගත වෙනවා. ඇලුන, ගැටුන, උපේක්ෂා සාගත දේ අපි හඳුන ගන්නවා. හඳුන ගන්නවා කියන්නේ මොකද්ද? දැන් මේ අම්මා, මේ තාත්තා කියලා හඳුන ගන්න. දැන් මිනිස්සු 100ක් ඉන්නවා. ඒ 100 අතර ඔබේ අම්මා ඉන්නවා නම් ඔබ එක ශණියෙන් හඳුන ගන්නවා මේ මගේ අම්මා කියලා. මේ ඉර, මේ හඳ, මේ තාරකා, මේක රට, මේක ජාතිය, මේ ඉන්දියන් ජාතිකයෙක්, මේ ජපන් ජාතිකයෙක් කියලා අපි නිරේතුරුව මේ යම හඳුන ගන්නවා. එන ඔබ හිතන්නේ ඔබ අතීතයේ යමක් හඳුන ගත්තා නම් මේ මගේ අම්මා, මේ මගේ තාත්තා, මේ මගේ දරුවා කියලා ඒ හඳුනාගත්තා වූ දේ නිත්‍ය වුණාද අනිත්‍ය වුණාද? අනිත්‍යයි. ඒ නිසා අපි කොයි දේ හඳුනාගත්තත් මේක මගේ රට, මේක මගේ ජාතිය, මේක මගේ ආගම, මේ කොයි දේ අපි අතීතයේ හඳුනාගත්තත් ඒ හඳුනාගත්තා වූ දේ නිරතුරුවම වෙනස් වෙනවා. එන අතීතයේ හඳුනා ගැනීම වෙනස් වුණා නම් ඔබ අනාගතයේ යම් හඳුනා ගැනීමක් කරන්න බලාපොරොත්තු වෙනවා නම් ඒ හඳුනා ගැනීම නිත්‍ය වේද අනිත්‍ය වේද? අනිත්‍යයි. එහෙනම් බලන්න ඔබ ඇසෙන් රූපයක් දකිනවා, කනෙන් ශබ්දයක් අහනවා, මනසින් සිතුවිල්ලක් හිතනවා, ඒ දැක්ක දේ, ඇසුන දේ, දැනුන දේට ඔබ ඇලෙනවා, ගැටෙනවා, උපේක්ෂා සාගත වෙනවා. ඇලුන, ගැටුන, උපේක්ෂා සාගත වෙච්ච දේ ඔබ හඳුන ගන්නවා. හඳුනගත් ආවු දේ ගැන ඔබ මොකද කරන්නේ? හිතනවා. හිතනවා කියන්නේ මොකද්ද? සංස්කාර රැස් වෙනවා. සංස්කාර කියන්නේ මොකද්ද? කුසල් සහ අකුසල්. එහෙනම් බලන්න ඔබ යමක් හඳුනගෙන ඒ හඳුනගත් ආවු දේ ගැන හිතලා යම් කුසල් සංස්කාරයක්, යම් අකුසල් සංස්කාරයක් රැස් කළා නම් ඒ රැස් කළා වූ සංස්කාරය නිත්‍යද අනිත්‍යද? ඔබ පුංචි කාලයේ ඉඳන් ඔබ යම් පින්කමක් කරලා ඔබ කුසල් සංස්කාරයක්, අකුසල් සංස්කාරයක් රැස් කළා නම් ඒ රැස් කළා වූ සංස්කාර නිත්‍යද අනිත්‍යද? අනිත්‍ය. එහෙනම් ඔබ අනාගතයේ යම් කුසල් කරලා, අකුසල් කරලා රැස් කරන කුසල් සහ අකුසල් කියන සංස්කාර නිත්‍ය වේද අනිත්‍ය වේද? ඒවත් විපාක දීලා අනිත්‍ය වෙනවා. එහෙනම් සංස්කාර කියන්නේ නිත්‍ය වූ ධර්මයක්ද අනිත්‍ය වූ ධර්මයක්ද? එහෙනම් බලන්න ඔබ ඇසෙන් රූපයක් දකිනවා, කනෙන් ශබ්දයක් අහනවා, මනසින් සිතුවිල්ලක් හිතනවා, දැක්ක දේ, ඇසුන දේ, දැනුන දේට ඔබ ඇලෙනවා, ගැටෙනවා, උපේක්ෂා සාගත වෙනවා. ඇලුන, ගැටුන, උපේක්ෂා සාගත වෙච්ච දේ ඔබ හඳුනා ගන්නවා. හඳුනාගත් ආවූ දේ ගැන ඔබ හිතනවා. හිතපු දේ ගැන ඔබ විශේෂ වූ දැනීමක් ඇති කරගන්නවා. අම්මා හඳුනා ගන්නවා, අම්මා ගැන හිතනවා, අම්මා ගැන විශේෂ දැනීමක් ඇති කරගන්නවා. අම්මා හොඳයි, අම්මා නරකයි, අම්මා සැරයි. ඔබ යාළුවෙක් හඳුනා ගන්නවා, හඳුනාගත් යාළුවා ගැන හිතනවා, හිතලා විශේෂ දැනීමක් ඇති කරගන්නවා. යාළුවා සත්පුරුෂයෙක්, මෙයා අසත්පුරුෂයෙක් කියලා. ඔබ කෑමක් හඳුනා ගන්නවා, මේ පරිප්පු, මේ බත් කියලා.
ඔබේ ගැන හිතනවා හිතලා විශේෂූ දැනීමක් ඇතිකරන මේක තිත්තයි මේක ඇඹුල් මේක පිනුල් වෙලා කියලා ඔබ විශේෂූ දැනීමක් ඇතිකර. එහෙනම් ඔබ ජීවිත කාලය පුරාවට යමක් හඳුනගෙන හඳුනාගත්තා වූ දේ ගැන හිතලා යම් විශේෂ දැනීමක් ඇතිකරගත්තනම් මේක මේ විදිහයි කියලා ඒ දැනීම නිත්‍යද අනිත්‍යද? එහෙනම් ඔබ අනාගතයේ යම් විශේෂ දැනීමක් හඳුනාගන්න බලාපොරොත්තු වෙනවා නම් ඒ බලාපොරොත්තුව නිත්‍ය වූ දෙයක්ද අනිත්‍ය වූ දෙයක්ද? එහෙනම් බලන්න දැන් පංච උපාදානස්කන්ධය කියන්නේ ඔන්න ඔය කාරණේයි. ඇහෙන් යමක් දකිනවා, කනෙන් යමක් අහනවා, මනසින් හිතනවා, ඇසුන දේ දැක්ක දේ දැනුන දේට අපි ඇලෙනවා, ගැටෙනවා, උපේක්ෂාසහගත වෙනවා. ඇලුන ගැටුන උපේක්ෂාසහගත වෙච්ච දේ අපි හඳුනගන්නවා. හඳුනගත්තා වූ දේ ගැන අපි හිතනවා. හිතපු දේ ගැන අපි විශේෂූ දැනීමක් ඇති කරගන්නවා. මේ සෑම දෙයක්ම නිත්‍යද අනිත්‍යද? එහෙනම් මේ අනිත්‍ය වෙන්නා වූ පංච උපාදානස්කන්ධයක් අපි නිරේතුරුවම නිත්‍යභාවයෙන් ගැනීම නිසා සංස්කාර රැස් කරමින් කල්ප සියක් කෝටි ප්‍රකෝටි ගානක් අපි ගමන් කරගෙන ඇවිල්ලා තියෙනවා. එනිසා මේ මොහොතේ ඔබ මේ කාරණේ මේ පංච උපාදානස්කන්ධයේ මේ රූපේ වේදනා සංඥා සංකාර විඥානයන්ගේ අනිත්‍යභාවය දකිමින් මේ සංස්කාරයන් අනිත්‍යභාවය අවබෝධ කරගන්න නම් අපි අනිවාර්යයෙන්ම ආරෂ්ඨාංගික මාර්ගය තුල ගමන් කරන්න ඕන. ඒතර ආරෂ්ඨාංගික මාර්ගයේ ගමන් කරනකොට මොකද වෙන්නේ? සද්ධාවෙන් පරිපූර්ණ වෙනවා, සීලෙන් පරිපූර්ණ භාවයට පත් වෙනවා, පරිපූර්ණ භාවය තුල සමාධිමත් සිතක් සකස් වෙනවා. මේ සමාධිමත් සිත තුල මේ පංච උපාදානස්කන්ධය කියන්නේ තෙරුවන් කෙරෙහි සද්ධාවත් අනිත්‍යයි කියන කාරණය දකිනවා. සීලේ සංස්කාරයනුත් අනිත්‍යයි කියන කාරණේ දකිමින් එයා පංච උපාදානස්කන්ධයේ අනිත්‍යභාවය දකිමින් උතුම් සෝවාන් ඵලයට මුලින්පත් වෙනවා කියලා